හදිසියේදී හැදුනොත් බෙහෙත් හොයාගන්න බැරි වටිනා කියන පොඩි බෙහෙතක් කියලා දෙන්නයි හදන්නේ. ඒක නිසා බලන්න ඕනේ මේක. ඔයාලා කෑම කකා ඉද්දි හරි නිකන් හේතුවක් නැතුවම ඉද්දි ඉක්කාවක් එක දිගට ඇවිල්ලා තියෙනවද? හරි කියමු බලන්න දන්න බෙහෙත් මට. ඔයාලා හැම කෙනාම දන්න එකම බෙහෙත මං කියන්නද? ඉක්ක එක ගාලු ගියා ඉක්ක දාලා මං ආවා. ඔක නේද? ඔයාලා දන්න එකද? අද මං කියලා දෙනවා ඊට වඩා ඇඩ්වාන්ස් හොද ක්‍රමයක්. ලෙඩේ හැදුනොත් කරලා බලන්නකෝ. බලලම් මට කියන්නකෝ. ඉක්කාව ආපු වෙලාවට කටේ මොනවා හරි තියෙනවා නම් ඒවා ඉවත් කරලා හිටගෙන හොඳ හුස්මක් අරගෙන කටේ වාතය පුරව ගන්න. එතකොට කම්බුල් දෙක හොඳට බෝලේ වගේ පිම්බෙන්න ඕනේ. මෙන්න මේ වගේ. ඊට පස්සේ පුළුවන් තරම් ඒ හුස්ම අල්ලගෙන පහසු වෙනකොට හිමීට හුස්ම යවන්න. ඒ වගේ 4 වතාවක් වගේ කරන්න. ඒ වෙනකොට ඉක්කා ගාල්ලේ නෙවෙයි රටෙත් නැති වෙයි. මේක හරිම සාර්ථක ක්‍රමයක්. ඔයලත් කරලා බලන්නකෝ. තෙරුවන් සරණයි. වෙදපප්පගේ අලුත්ම ප්‍රතිකාර වීඩියෝ දාපු ගමන් බලන්න නම් channel එකට ගිහිල්ලා subscribe කරන්න. bell එකත් ඔබන්න. එතකොට තමයි අලුත් වීඩියෝ එක දාපු ගමන් ඔයාලට එන්නේ. ඒක වෙදපප්පා දිරිගැන්වීමක් හැටියටයි පප්පා හිතන්නේ. subscribe බොත්තම ඔබන්න. ඊට පස්සේ මේ bell එකත් click කරන්න.